දහම් පදයක් අහගෙන ඉන්නකොට ඇතැම්මු අපිත් එක්ක ඔය ධර්ම සාකච්ඡාවලදී ප්‍රශ්න කරලා තියෙනවා, අනේ ස්වාමීන් වහන්සේ මට බණ අහද්දී බුදු ගුණ ඇහෙද්දී මට චුට්ට නැත්තම් ඇඬෙනවනේ. මට බණ අහනකොට හරි ඉක්මනට ඇස් වලට කඳුළු වෙනවා. අනේ ස්වාමීන් වහන්සේ මේක මට ලෙඩක්ද හොඳ නැද්ද? මං එතකොට කියලා තියෙනවා අපි අඬන්නේ බණ අහද්දි විතරද පින්වතුනි? අපිට මේ ජීවිතේ අඬන අවස්ථා ගත්තොත් එහෙම බණ අහද්දි අඬන අවස්ථාද වැඩි නැත්තම් වෙන එක එක ඒවාට අඬන අවස්ථාද? කොච්චර අඬලා ඇද්ද මේ සසරේ? දරුවෝ නැති වෙලා අඬලා ඇති, බිරිඳ ස්වාමියා නැති වෙලා අඬලා ඇති, අම්මා තාත්තා නැති වෙනකොට අඬලා ඇති, ස්වභාවික විපත් වෙනකොට අඬලා ඇති, Tamanට නොයෙක් කරදර නස්පැත්ති කඩා පාත් වෙනකොට අඬලා ඇති, සමහර වෙලාවට හිතට සතුටක් උපදිනකොට සතුටටත් අඬලා ඇති. කොච්චර මේ ඇස් වලින් කඳුළු හලලා තියෙනවද? ඒ අතරේ බුදු බණ පදයක් අහනකොට ඒ බණ පදේ අහගෙන ඉද්දි ඇස් වලට කඳුලක් එනවා කියලා කියන්නේ වාසනාවක් නෙවෙයිද? වාසනාවන්නේ. දේශනාවේ තියෙනවා බුදු ගුණ අහද්දී බුදු ගුණයට හිත පැහැදී යම් කිසි කෙනෙකුගේ ඇස් වලට කඳුලක් එනවාද? උපනූපන් සසරේ ඒ ඇස් ඇති තැනැත්තා ඇස් රෝගයකට නම් බඳුන් නොවන්නේය. එච්චර ආශ්චර්යයි.